බැරි වෙලාවත් මිස් ෆයර් එකක් වෙලා මං මැරුණොත් එහෙම මේ මේක තියෙන්නේ. මේක තියපන් මෙහෙම කෝච්චියට. ඉතුරු වෙන කෑලි ටික පුච්චපන්. පුච්චලා අලු ටික දාපන් ගඟේ නැත්තම් මොහොතේ හරි කමක් නෑ. ඒ මොකටද? නෑ ඉතින් මේකේ තියෙන ඒවා කවුරු හරි දැක්කොත් සැක කරයි බං ගෑණියෙක්ගේ ෆෝන් එකක්ද කියලා. අනිත් එක මේකේ තියෙන ඒවා අපේ ගෙදර උන් දැක්කොත් වල හාරලා මිනිය ගොඩට අරගෙන මට හොඳ කනේ පාරකුත් ගහයි. මේ අනිත් එක ඉතින් උඹ දන්නවනේ බං ඔය කොල්ලෝ හතක් අටක් එක පුංචි පුංචි ඇෆෙයාර්ස් 10ක් 15ක් මට තිබ්බනේ. අන්න ඒවයේ අවශේෂ චුට්ටක් ඉතුරු වෙලා තියෙනවා මේකේ. මතකයි නේ නම් කරන්න ඕනේ ටික නේ. ඒ විදිහට කරපන් ඈ. මද ප්‍රොමිස් එක? ඉවරද? ඉවරයි ඉවරයි ඉවරයි. මේ අහපන්කෝ දැන් උඹ ඔය කිව්ව කොල්ල ඇත්තටම සල්ලාලයෙක්ද? එහෙම නැත්නම් අහිංසකයෙක්ද? අහිංසකයෙක්. ඇහුන් නෑ. අහිංසකයෙක් බං අහිංසකයෙක්. අප්පා ෂිට්. මං 1000ක් බලාපොරොත්තු තියන් මෙච්චර ලස්සනට ඇඳගෙන ආවේ බං. මං ඇත්තටම හිතුවේ සල්ලාලයෙක් කියලා. මේ කොල්ල හැන්ඩිද බං?